ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ ගොටුකොළ සම්බෝලයක් ලේසියෙන්ම හදාගන්න කියලා. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන්නේ ගොටුකොළ. මේ ගොටුකොළ වල මෙහි අපි පිටරට ගින නිසා මේ ගොටුකොළ සාමාන්‍යයෙන් මේ ලංකාවේකට වඩා ලොකු විශාල වැඩි. ඔයගොල්ලෝ පේන ඇති. ගත්තන් පස්සේ ඉතින් මේක මේ විදිහටම මේක ඔක්කොම කපා ගන්න මේ පාවිච්චි ගන්න පුළුවන්. මේක අයින් කරන්න එපා. ඉතින් මේ ඔක්කොම ටික අපිට තියෙන මේ හොදලා මම වතුර බේරලා තියෙන්නේ. දැන් මේක හීනෙට කපා ගන්න තියෙන්නේ. ඊළඟට මට අවශ්‍යම දේ තමයි මෙන්න මේ පොඩි ලූණු එක. මේකත් මම බොහොම අමාරුවෙන් හොයාගත්ත මේ පොඩි ලූණු එක. මොකද මේ පිටරටවල ඒක නැහැ. ඒක නිසා මේ මම යාන්ත හොයාගත්තා. ඒක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා මෙන්න මේ කොටුකොළ සම්බොලේට. ඊළඟට අපිට පොල් අවශ්‍ය වෙනවා. ඊළඟට දෙහි ඊළඟට ලුණු. ඉතින් ප්‍රධාන වශයෙන් මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ ගොටුකොළ සම්බරයට. ඉතින් අපිට මුලින්ම තියෙන්නේ අපිට මේක හීනට කපා ගන්න. ඊළඟට අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා මේ අවු මිරිස් එක. ඉතින් අවු මිරිස් නැහැ. මම වත්තේම වවාගත්ත මගේ තියෙනවා මේ කොච්චි මිරිස් එක. ඒක තමයි මම ඔයාලට මේ පෙන්නන්නේ. ඒකෙනුත් මම දානවා මගේ මේ ගොටුකොළේකට. ඉතින් මේක ලේසි වුණා මම පෝච්චියේ වවන නිසා ඔයාලට ගෑනලා පෙන්නලා මේකෙන්ම අද මේ ගොටුකොළ සම්බලයට දාන්න ලේසි නිසා. ඒක ඔයාලට කියන්නේ පුළුවන් නම් වවන්න ගෙදර මොන හරි දෙයක් එතකොට කොයිලා හරි ඔයගොල්ලන් ප්‍රයෝජනවත් වෙන නිසා. ඉතින් අපි කරන්නේ මේ විදිහට ගොටුකොළ ටික මිටියක් හදා ගන්නවා. මොකද මේක අපිට ලේසි වෙනවා මේක ඊනියට කපා ගන්න. ඒකෙදි මේ විදිහට මේ මිටියක් කරගෙන මේක හීනියටම කපා ගන්න ඕනේ. ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේක ගොඩක් අයට කම්මැලි මේ කරන්නේ. නමුත් මේක හොඳ මේ විදිහට හරි ගස්ස ගත්තාම අපිට ලේසි වෙනවා හීනෙම කපා ගන්න. ඉතින් පුළුවන් තරම් මේ වගේ මිටියක් වගේ හදාගෙන මේ වගේ කැපෙන හොඳ පිහිය තියෙන්න ඕනේ කැපෙන. මේ වගේ හීනියට කපා ගන්න. පොඩක් හීනියට කපන තරම් තමයි ලේසි. හේතුව මේකේ පොඩක් දණ්ඩ ගතිය තියෙන නිසා ඒ කිසි දෙයක් මේක අයින් කරන්න එපා. මේකට හීනියට කපලා ඔයගලන්ට පුළුවන් වගේ බෝල් එකකට දාගන්න. ඉතින් ඔයගලන්ට මේක තවත් හීනි කරන්න පුළුවන් ලේසියෙන්. නම් මේ ගොඩාක්ම හීනි කරන්න එපා. සමහරලාට මේක කළු ගතිය එන්න ගන්නවා. ඉතින් ඒක නිසා මෙන්න මේ විදිහට තිබුණාම හොඳටම ඇති. ඔයාලට ඕන නම් තව ටිකක් මේක හීනි කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මම මේ වගේ මේ ගානට කපා ගත්තා. තව ටිකක් බලන්න ඕන නම් හීනි කරගන්න පුළුවන්. නමුත් මේ ගාන හොඳටම ඇති. ගොඩාක් මේ කරන මේ හීනි කරන්න ගියොත් හොඳටම වැඩි තියෙන්නේ පොඩ්ඩක් ටිකක් වෙලා යනකොට කහට පිපිලා කළු ගතිය එන්න පුළුවන්. ඉතින් ඒක නත් සැලකිලිමත් වෙන්න. දැන් අපි ලුණු ටික කපා ගන්නවා. ඊළඟට අපි මේ ලුණු ටිකත් මේ විදිහටම කපා ගන්නවා. අපේ රතු ලුණු එක ඒකත් හීනෙටම කපාගෙන ඊට පස්සේ මේක වලට වුණා මේක පොඩියට කපා ගන්න පුළුවන් මේ ආකාරයෙන්. ඊළඟට මේ වගේ කීපයක් දාන්න. එතකොට මේ ඇත්තටම ඉතින් හරි ಗುಣ රතු ලුණු කියන්නේ හරිම ගුණයි. ඒක දන්නවා මේ වගේම තමයි මේ ගොටුකොළත් ඉතින් තාමත් සෞඛ්‍ය අතින් සෞඛ්‍ය ගුණ තාමත් ඉහළයි. මේ විදිහට මම කොච්චි ටික හදා ගන්නවා. අවශ්‍ය ප්‍රමාණය ඔයගොල්ලෝ දාන්න පුළුවන්. මේක එච්චරම මේ දැවිල්ල නැහැ. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ. නැත්නම් ඔයගොල්ලන්ට මේක අවු මිරිස් දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ දාලා මේකත් හීනෙට කපාගෙන මේක හීනෙට කපාගන්න. කපලා දාන්න පුළුවන්. ඉතින් පොල් පොඩ්ඩකුත් මේ විදිහට දාන අවශ්‍ය ප්‍රමාණය බලලා දාන ගොඩ වැඩි කරගන්නත් එපා. ඒ කළා අන්තිමට මම දෙහි ගෙඩියක් මේ වගේ දෙහි අරගෙන දෙහි ගෙඩිය හොඳට මේ රෝල් කරලා මේ බලන්න. මේ මොකද මේකේ තියෙන ගුණ ඉක්මනට ගන්න පුළුවන්. ඊළඟට මේකේ තියෙන සාරු හොඳට ගන්න පුළුවන් මේ ඉස්ම ටික. මේක හොඳින් මේ වගේ පොඩ්ඩක් තලන්න ඕනේ කපන්න කලින්. ඒ කළා අපිට මේ විදිහට
කලවම් කරගන්න. හැබැයි දෙහි දාද්දි පුළුවන් නම් කන්න ලං කරලා දාන්න. නැත්තම් ගොඩක් වෙලාවට සැලඩ් වගේ ಜಾති ඉක්මනින්ම මැල වෙනවා. මොකද තියෙන ඇසිඩ් ගතිය නිසා. ඊට පස්සේ මේක හොඳට මේ ලුණු සල්පයක් විදිහට කරනවනේ. අවශ්‍ය විදිහට බලන්න. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න. ඉතින් මේ තමයි මම හදාගත්ත කොටුකොළ සම්බෝලේ. ඉතින් ඇත්තටම මේක ඔයාලා බලයි මොකද මේකට තක්කාලි දාන්න නැති කියලා. ඇත්තටම ඔයාලට තක්කාලි දාන්න පුළුවන් පොඩියට කපාගත්ත. ඒ වගේම තමයි මේකට උඹලකට දාන්නත් පුළුවන්. ඉතින් මේක ඒක ඔයගොල්ලන් කැමති නම් උඹලකට දාන එක. නමුත් මේක ভেජිටේරියන් අය ඉන්න නිසා ගොඩාක් අයට අද මේ විදිහට කන්නත් හොඳයි. ඉතින් නැත්තම් ඔයගොල්ලන්ට උඹලකටත් මේකට දාන්න පුළුවන්. ඒ වගේම තමයි තක්කාලි දාන්න එක දාන්නත් පුළුවන්. නමුත් මම මේ දෙකම නැතුව සම්පූර්ණ මම මේක හදලා තියෙන්නේ නියම මේ ගුණය වැඩි කරන්න. ඉතින් මේ විදිහට මම හදාගත්තේ. ඉතින් ඔයගලන්ට මේ විදිහට හදලා බලන්න පුළුවන්. මේක හරිම ලේසි. මේකේ ගුණය ගැන නම් ඉතාමත් ඉහළයි. ඔයගොල්ලෝ දන්නවා ගොඩාක් මේක ගුණ මේ තමන්ගේ ශාරීරික සෞඛ්‍යයට මේ දිනවල ඉතාමත් වැදගත් වෙනවා මේ කොටුකොළ කියන දේ. විශේෂයෙන් ඇස් වලට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හදලා බලන්න. ඔන්නද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ කොටුකොළ සම්බෝලේ හදාගන්නේ කියලා. ඔයගොල්ලොත් හදන්න හදලා බලන්න. සමහර ඉතින් විදේශ රටවල ඉන්න අයට සමහරට අඩුපාඩු තියෙනවා. ඒ කියන්නේ පොල් හොයාගන්න බෑ. නමුත් ඩෙසිකේට් කොකොනට් හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට මේ මම අද පාවිච්චි කරපු රතු ලූණු එක. කියන්නේ පොඩි ලූණු එක ටිකක් සමහර අමාරුකම් තියෙනවා මට. මොකද මට සමහර මැසේජස් එවන සමහර ඒවා හොයාගන්න බෑ කියලා. නමුත් ඒ වුණාට නමුත් ඔයගලන්ට ලොකු ලූණු එක පාවිච්චි ගන්නත් පුළුවන්. නමුත් රතු ලූණු පාවිච්චි කරන තවත් වඩා හොඳයි. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම හිතුවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න නැති කියලා. නැවතත් අලුත්ම වීඩියෝ එකක් හම්බ වෙනතුරු අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.